Hi friends, මම සංචලා. අද අපි ඇවිල්ලා ඉන්නේ හොර්න ඩ්‍රීම් ඩ්‍රෝන් කලෙජ් එකට. අද අපිට එකතු වෙන්නේ සීනියර් ලෙක්චරර් මිස් ෂෙනාලි ගුණරත්න. ඉතින් අද අපි ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ ඔයගොල්ලෝ ගොඩාක්ම ආස කරන දෙයක්. ඒ තමයි ගෙදරදීම වැක්ස් එකක් හදාගන්න ආකාරය. ඉතින් ඒක කොහොමද කරන්න කියලා බලන්න අපි ඇතුළට යමු. Good morning සංචලා එන්න ඇතුළට. අද අපි ලෑස්ති වෙලා ඉන්නවා මෙතන මගේ ක්ලයන්ට් විදිහට මදුෂාත් මගේ ඩෙමොන්ස්ට්‍රේටර් විදිහට සඳුනිත් එක්ක ගෙදරදීම වැක්ස් එකක් කරගන්න විදිහ තමයි පෙන්වන්න යන්නේ. අපි ගෙදරදී පුරුදු වෙලා ඉන්නේ ෂේවිං ක්‍රමයට එහෙම නැත්නම් ක්‍රීම් ලෝෂන් භාවිතා කරලා hairs remove කරගන්න. නමුත් එහෙම කරන කෙනෙක් නම් අද ගොඩක් වෙලාවට ගැටලුකාරී තත්ත්වයන් වලට මුහුණ දෙනවා වෙන්න පුළුවන්. හැම රළු වීම එහෙම නැත්නම් අපේ සම දුර්වර්ණ වීමක් දැක ගන්න පුළුවන් ෂේවිං ක්‍රමයට වගේ අපි පාවිච්චි කරනවා නම් නමුත් අද මම බොහොම පහසුවෙන් වැක්ස් එකක් සාදා ගන්න ක්‍රමය ඒ වගේම වැක්ස් එකක් කරන ක්‍රමය මම කියලා දෙන්න යන්නේ මෙතනදී සීනි කෝප්පයක් දෙහි යුෂ පමණක් අපි කෝප්පයක් හදා ගන්න ඕනේ සහ ග්ලිසරින් බිඳු කිහිපයක් අපිට අවශ්‍ය වෙනවා අරගෙන අපි ඩබල් බොයිල් ක්‍රමයට රත් කිරීමක් සිද්ධ කරලා මේ පෙන්නලා තියනවා වගේ මෙන්න මේ ආකාරයට thick wax එකක් සාදා ගන්න ඕනේ. අපි බලමු කොහොමද නිවැරදිව wax එක කරගන්නේ කියලා. මෙතනදී මගේ client මදුෂා body lotion එකක් භාවිතා කරලා තියෙන්නේ. ඒක නිසා අපි ඉස්සෙල්ලාම towel එකක් හොඳට තෙත් කරගෙන අපි මේ body lotion ටික මෙන්න මේ ආකාරයට ඉවත් කිරීමක් සිද්ධ කරනවා. ඊට පස්සේ අපි මේ විදිහට පිහිද ගත්තට පස්සේ අපි powder ස්වල්පයක් එකතු කරගන්නවා. powder ස්වල්පයක් එකතු කරගෙන අපි wax එක කරන ස්ථානයේ අපි මේ විදිහට ආලේප කරනවා. hairs අවුල් වෙන්නේ නැති වෙන්න hairs වැවිලා තියෙන දිශාවටම අපි ආලේප කරගෙන දැන් අපි wax එක ආලේප කරන්නයි යන්නේ. මෙතනදී අපි භාවිතා කරලා තියෙනවා wax එක අපේ waxing pot එකක. නමුත් ඕගලන්ට ගෙදරදී වැක්සින් පොට් එකක් නැත්නම් කිසි ප්‍රශ්නයක් නැහැ. ඕගලන්ට ඩබල් බොයිල් ක්‍රමයටම මේ විදිහට වැක්ස් ටික රත් කර ගැනීමක් කරගන්න පුළුවන්. රත් කරගෙන දැන් බලන්න ආලේප කරන විදිහ. මේ විදිහට සිහින් ලේයර් එකක් ආලේප කරගන්නවා. මේ ආලේප කරගන්නේ අර කලින් අපි පවුඩර් ආලේප කරා වගේම hairs වැවිලා තියෙන දිශාවටමයි. ඉන්පසු අපිට පුළුවන් මේ විදිහේ waxing strip එකක් භාවිතා කරලා වෙළඳපොලෙන් පහසුවෙන්ම ගන්න පුළුවන් waxing strips. hairs වැවිලා තියෙන දිශාවටම අපි ආලේප කරා. ආලේප කරලා සම ඇදෙන්නේ නැති වෙන්න සහ client රිදෙන්නේ නැති විදිහට අපි client එක අතකින් අල්ලගෙන හැම තද කරලා අල්ල ගන්නවා. අල්ලගෙන මෙන්න මේ ආකාරයට අපි remove කර ගන්නවා. ඔබට පේනවා ඇති කලින් තිබ්බත් විදිහයි දැන් wax කරාට පස්සේ ඔයගලන්ට පේන විදිහ. මේ විදිහට අපි client අවශ්‍ය ප්‍රදේශයේ එහෙම නැත්නම් තමන්ට අවශ්‍ය විදිහට කකුල් හෝ අත් ගෙදරදීම පහසුවෙන් කරගැනීමේ හැකියාව තියෙනවා. දැන් අපි wax එක කරගෙන ඉවරයි අත් දෙකටම. wax එක කරගත්තට පස්සේ අපිට පුළුවන් නැවත වරක් තෙත් කරපු තුවායකින් waxing ටික පිහිදලා දාලා තෙත මාත්තු කරලා ඉවර වෙලා මෙතනදී මම පාවිච්චි කරන්නේ අපේ Clara moisturizer එක. මෙන්න මේ විදිහට අතට ස්වල්පයක්ගෙන wax කරපු ස්ථානයේ මෙන්න මේ විදිහට ආලේප කරගන්න පුළුවන්.